සුබ දවසක්. අදත් රැකියා ඇබෑර්තු කිහිපයක් ඇවිල්ලා තියෙනවා. බලන්න ඔයාලා හොයන රැකියා ඇබෑර්තු මෙතන තියෙනවද කියලා. මගේ channel එකට ඔයාලා තාමත් අලුත් කෙනෙක් නම් මතක ඇතුව channel එක subscribe කරන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතුවොත් ඉතින් like එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. කැෂියර් තනතුරු සඳහා ගැහැණු ළමුන් අවශ්‍යයි. 078යි 377යි 65 02 077යි 0 79යි 64යි 50. බලන්න කොට්ටාව මාළඹේ පාරේ තමයි තියෙන්නේ. කෝල් එකක් දීලා. ගුවන් තොටුපළ සේවා අංශයේ රැකියා ඇබෑර්තු බැගේජ් හැසිරවීම, ගුවන් යානා පිරිසිදු කිරීම, ගුවන් මගීන් සඳහා සහාය වීම. 071යි 75යි 70යි 500 076යි 18යි 94යි 050 ෆෝන් නම්බර් කීපයක් තියෙනවා බලන්න. ජොකී රැකියා අවස්ථා කියලා තියෙන්නේ 075යි 450යි 59යි 90 ෆෝන් නම්බර් තියෙනවා බලන්න කෝල් කරලා. දිවයිනේ දැවැන්තම මූල්‍ය සමාගමක රැකියා අවස්ථාවක් 075යි 60යි 60යි 888 075යි 400යි 10යි 10 ෆෝන් නම්බර් තියෙනවා වැඩි විස්තර ඩිස්ප්ලේ එකේ තියෙනවා බලන්න. අලෙවි කළමනාකරු ඉහත තනතුරු සඳහා පහත දිස්ත්‍රික් සඳහා අයදුම්පත් කැඳවීම ලැබේ. බදුල්ල, මොනරාගල, රත්නපුර, ගාල්ල, මාතර, හම්බන්තොට, අනුරාධපුර, පුත්තලම 072යි 657යි 39 33 ෆෝන් නම්බර් තියෙනවා බලන්න. සේල්මන් තනතුරු සඳහා පිරිමි සේවකයින් අවශ්‍යයි කියලා තියෙනවා. හෝමාගම 078යි 377යි 650යි 2. ඉතින් සේල්මන් කරන්න ඔයාලට කැමති නම් මේ ගැන අවධානය යොමු කරලා බලන්න. රැකියා ඇබෑර්තු අපගේ කඩවත ශාඛාව සඳහා ප්‍රදර්ශනාගාර සහායක තනතුරු සඳහා පිරිමි සාමාජිකයින් දැන් බඳවා ගැනේ. 077යි 120යි 21යි 90.